ඔක්ටේන් 95ද 92ද? ඇයි මේ ඔක්ටේන් 95 පෙට්‍රල් තියෙන්නේ? අලුත් වාහනවලට ගහන්න ඕනේ 95ද? 92ට වඩා 95 ක්වොලිටිය වැඩිද? අලුත් වාහනයකට 92 ගැහුවොත් වාහනයට හොඳ නැද්ද? එහෙමත් නැත්නම් වටේ උන්නොන් නෝන්ඩි කරයිද? උත්තරේ නෑ. ඔක්ටේන් අගය කියන්නේ පෙට්‍රල් වල පිරිසිදු භවයේ අගයක් නෙවෙයි. අධික පීඩනයේදී ගිනි ගැනීමකින් තොරව ස්ථායීව තිබීම ඔක්ටේන් අගයෙන් දැක්වෙනවා. ඒක පෙට්‍රල් එන්ජිමකට බලපාන්නේ මෙහෙමයි. දැන් තියෙන 4 ස්ට්‍රෝක් පෙට්‍රල් එන්ජිමක වාතය සහ පෙට්‍රල් සිලින්ඩරය තුළට ඇතුල් වී සම්පින්ඩන පහර නැත්නම් කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් අවස්ථාවේදී එම මිශ්‍රණය පීඩනයට ලක් කරනවා. පිස්ටනය උඩට ඒමට මදක් කලින් ස්පාර්ක් ප්ලග් එක මගින් මිශ්‍රණය ගිනි දැල්වීම ආරම්භ කරනවා. එවිට අධික උෂ්ණත්වය නිසා පීඩනය වැඩි වී පිස්ටනය පහළට තල්ලු කිරීමක් සිදු වෙනවා. මේ විදිහට තමයි පෙට්‍රල් එන්ජිමේ පෙට්‍රල් දහනය වෙන්නේ. අපි දන්නවා ඕනම වායුවක් පීඩනයකට ලක් කළාම ඒකේ උෂ්ණත්වය ඉහළ යනවා. එන්ජිමේ සම්පින්ඩන අවස්ථාවේදී මේ විදිහට උෂ්ණත්වය වැඩි වෙලා පෙට්‍රල් වායු මිශ්‍රණය ඉබේ ගිනි ගන්න පුළුවන්. ස්පාර්ක් ප්ලග් එක මගින් ගිනි දැල්වීමට කලින් මේ විදිහට ගිනි ගත්තොත් ඉහළට එන පිස්ටනය මත අමතර පීඩනයක් ඇති වෙලා ගැස්සීමක් හෝ දිදරීමක් එනවා. මේක තමයි එන්ජිම නොක් කරනවා කියන්නේ. නොක් කිරීම එන්ජිමකට හොඳ නැහැ. පිස්ටන් ඩැමේජ් වීම, පිස්ටන් රොඩ්ස් ඇදවීම ආදී නොයෙක් දේ වෙන්න පුළුවන්. පෙට්‍රල් වල ඔක්ටේන් අගය වැඩි කියන්නේ මේ විදිහට ඉබේ ගිනි ගැනීමේ ප්‍රවණතාවය අඩුයි කියන එක. දැන් පොඩ්ඩක් කෙමිස්ට්‍රි පැත්තට ගියොත් පෙට්‍රල් කියන්නේ හයිඩ්‍රෝකාබන් මිශ්‍රණයක්. ඒ මිශ්‍රණයේ නොක් කිරීමේ ප්‍රවණතාවය 2.4 ට්‍රයිමෙතිල් පෙන්ටේන් සහ එන්හෙප්ටේන් මිශ්‍රණයක නොක් කිරීමේ ප්‍රවණතාවය සමග සංසන්දනය කිරීම මගින් තමයි පෙට්‍රල් වල ඔක්ටේන් එක තීරණය කරන්නේ. ISO ඔක්ටේන් වල ඔක්ටේන් අගය 100 සහ එන්හෙප්ටේන් වල ඔක්ටේන් අගය 0යි. ඉතින් අපි ගන්න පෙට්‍රල් වල නොක් කිරීම 95%, ISO ඔක්ටේන් එකතු කිරීම 105%, එන්හෙප්ටේන් මිශ්‍රණයක නොක් කිරීමේ ප්‍රවණතාවයට සමාන නම් ඒ පෙට්‍රල් වල ඔක්ටේන් අගය 95යි. පෙට්‍රල් වල ඔක්ටේන් අගය හදන්න එක එක දේවල් එකතු කරනවා. එන්ජිමකට අවශ්‍ය ඔක්ටේන් අගය නිෂ්පාදකය සඳහන් කරලා තියෙනවා. ඊට වැඩි ඔක්ටේන් එකක් පාවිච්චි කළාට හානියක් නැහැ. නමුත් අමුතු ප්‍රයෝජනයකුත් නැහැ. වැඩි ඔක්ටේන් පෙට්‍රල් සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ වැඩි සම්පින්ඩනයක් සහිත එන්ජින් වලට. මේවායේ කම්ප්‍රෙෂන් රේෂියෝ එක සාමාන්‍ය ඉන්ඩිරෙක්ට් ඉන්ජෙක්ෂන් එන්ජිමකට වඩා වැඩි. ඉතින් අඩු ඔක්ටේන් පෙට්‍රල් පාවිච්චි කළොත් එන්ජිම නොක් කරනවා. ලංකාවේ අපි පාවිච්චි කරන 95%කටත් වඩා පෙට්‍රල් වාහන හයි කම්ප්‍රෙෂන් ඒවා නෙවෙයි. සියලුම හයිබ්‍රිඩ්ස්, ප්‍රීමියෝ, ඇලියොන්, සනි, ඇල්ටෝ ආදී වාහන සියල්ලටම ඔක්ටේන් 92 පෙට්‍රල් ප්‍රමාණවත්. ඉතා සුළුතරයක් වාහනවලට පමණයි ඔක්ටේන් 95 පෙට්‍රල් අවශ්‍ය වෙන්නේ. තමන්ගේ වාහනයේ recommended ඔක්ටේන් අගය අන්තර්ජාලයේ හෝ user manual එකේ හොයාගන්න පුළුවන්. සමහර විකුණන වාහනවල ඔක්ටේන් 95 පමණක් භාවිතා කර ඇත ලෙස සඳහන් කර වැඩි මිලක් අපේක්ෂා කරයි. නමුත් ඔබ කළ යුත්තේ ඔක්ටේන් 95 භාවිතා කළ යුතු වාහනයක 92 භාවිතා කර ඇද්දැයි සොයා බලා එම වාහනය මිලදී ගැනීමෙන් වැළකීමයි. නැවතත් ඔක්ටේන් 92 භාවිතා කළ හැකි වාහනයකට 95 භාවිතා කිරීමෙන් මුදල් නාස්තිය හැර වෙනත් අමතර හොඳක් නැත. අනවශ්‍ය දේ සිදු කිරීමෙන් වැළකී ඔබේ මුදල් ඉතිරි කර ගන්න. උපුටා ගැනීමකි.